ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ වැඩ YouTube නාලිකාවට. ඉතින් කොහොමද ඔයාලට අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ බෝ බෑන්ඩ් එක හදන්නේ කොහොමද කියලා රිබන් වලින්. ඉතින් අපි බලමු මේකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් අපට අවශ්‍ය වෙනවා ලයිටර් එකක්, මේ වගේ කවර් බෑන්ඩ් එකක්. ඊට පස්සේ අපිට තව අවශ්‍ය වෙනවා අඟල් දෙකක් පළල මේ වගේ රිබන් කොටසක්. අඟල් 7ක් දිගට අඟල් දෙකක් පළල. ඒ වගේම තව අපට අවශ්‍ය වෙනවා තවත් රිබන් කොටසක්. ඒකත් ඒ වගේම අඟල් 7ක් දිගට අඟලක් පළල රිබන් කොටසක්. අඟලක් පළලට. ඊට පස්සේ තව අපට අවශ්‍ය වෙනවා අඟල් භාගයක් පළල රිබන් කොටසක්. මේ වගේ. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ වගේ ඉදි කටුවක් අවශ්‍ය වෙනවා. තව නූලක් දාලා ඉදි කටුවක්, ඒ වගේම ග්ලූ ගන් එකක්. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට රිබන් දෙක, පොඩි රිබන් එක අඟල් දෙකේ රිබන් එක උඩින් හරි මැදින් බැලන්ස් වෙන්න තියලා මේ විදිහට දෙපැත්ත පුච්ච ගන්න ඕනේ ලයිටරෙන්. ඊට පස්සේ මේක ඇලෙනවා. එහා මෙහා යනකොට මේ වගේ දෙකට නමලා හරි මැදින් බැලන්ස් කරලා මේ විදිහට රිබන් එක පොඩ්ඩක් මේ වගේ ලයිටරෙන් රත් කරන්න. ඊට පස්සේ ගානට හරි මැද එනවා. ඊට පස්සේ මේ විදිහට මේ හරි මැදට පොඩ්ඩක් මේ විදිහට පන්නලා එක උඩ එක තියලා ඊට පස්සේ තියෙන්නේ මේ විදිහට ඒ නැම්ම දිගේ මේ විදිහට හොඳට අල්ල ගන්න. අහු වෙන පොටවල් දෙකම නැම්ම දිගේ. ඊට පස්සේදී ඉදි කටුවේ මේ විදිහට ස්ටිච් එකක් ගහ ගන්න ඕනේ. මේ විදිහට පටන් අරගෙන මෙන්න මේ වගේ අර නැම්ම අපි නමලා ලයිටරින් රත් කළේ ආන්ගේ නැම්ම දිගේ මේ විදිහට ඉදි කටුවේ නූල අරන් යන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ හිර වෙන්න අල්ලලා වටේට හොඳට උතලා හිර කරලා බෝ බෑන්ඩ් එක හදා ගන්න. මේ විදිහට බෝ එක හදා ගන්න. මේ විදිහට හිර වෙන්න ඔතන්න මේ විදිහට. ඊට පස්සේ ගැටයක් දාගන්න මේ ආකාරයට. දැන් බෝ එක හදලා ඉවරයි. අපි බලමු මේ කොහොමද බෑන්ඩ් එකට තියාගන්නේ කියලා. මම මේ විදිහට සයිඩ් එකෙන් තමයි මේ බෝ එක බෑන්ඩ් එකට සෙට් කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තියලා අපි නූලෙන්ම ඉස්සර වෙලා ගැට ගහගෙන ඉමු. මේ ආකාරයට හිර වෙන්න ගැට ගහන්න. එතකොට ළමයෙක් ඇද්දත් මේක ගැලවෙන්නේ නැහැ. එකපාරට ගැලවිලා එන්නේ නැහැ. මෙන්න මේ ආකාරයට ගැටයක් දාගන්න. මේ විදිහට හිර වෙන්න ගැටයක් දාලා මෙන්න මේ ආකාරයට සෙට් කරගන්න. ඊට පස්සේ නූල කපලා අයින් කරන්න. මෙන්න මේ විදිහට ගැටයක් දාන්න. හරිම ලේසි ඉතින් මේ බෝ බෑන්ඩ් එක හදන්න. ඉතින් ගෙදර ඉඳන් සොයන් රැකියාවක් විදිහටත් බලාගෙන මේක කරන්න පුළුවන්. ඉතින් ඔයාලා තවමත් මගේ වීඩියෝ බලන්නේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නෙමෙයි නම් ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ බලන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට අර මැදින් අර අපි අඟල් භාගේ රිබන් එක මේ විදිහට යට පැත්තෙන් ගම් පොඩ්ඩක් ගාලා මෙන්නෙම හිර වෙන්න වටේට උතා ගන්න. මේ විදිහට වටේට හිර වෙන්න උතලා නැවතත් ගම් පොඩ්ඩක් ගාලා මේ විදිහට අලව ගන්න. හිර වෙන්න අලව ගන්න මේ විදිහට. ඊට පස්සේ මේ ඉතුරු කොටස කපලා ඉවත් කරලා ලයිටරෙන් එතන පුච්ච ගන්න ඕනේ. රිබන් එක නැත්නම්
නූල් ඇදිලා යන්න බලනවා. ඉතින් මේ විදිහට රිබන් එක කෙලවර මේ විදිහට පොඩ්ඩක් පුච්චලා අලව ගන්න. ඊට පස්සේ අපි මේක සරස ගන්න ඕනේ. අපි මේකට දැන් පබළුවක් අලව ගමු. ඉතින් මෙන්න මේ පබළු තමයි මම අරන් තියෙන්නේ. ඉතින් අපි මේකක් උඩට අලවමු. එතකොට ලස්සනයි ගෝල්ඩ් පාට එකක් තමයි මම අලවන්නේ. මේ විදිහට ග්ලූ ගන් බින්දුවක් මෙතනින් තියලා ඊට පස්සේ පබළු එක අලව ගන්න. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි බෝ බෑන්ඩ් එක හදන්නේ. ඉතින් හරිම ලේසියි. ඔයාලත් හදලා බලන්න. ඉතින් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. මේ තියෙන්නේ මං හදපු අනිත් බෑන්ඩ්. බලන්න ඔයාලා.